සුබ දවසක් ඔයාලා හැමෝටම ඔයාලව ගොඩාක් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද දවසේදී මේ වීඩියෝ එකෙන් මම ඔයාලා එක්ක කතා කරන්න යන්නේ නැත්නම් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ආකර්ෂණ න්‍යාය යනුවෙන් හඳුන්වන්නේ කුමක්ද කියලා. ඉතින් මේ ආකර්ෂණ න්‍යාය පිළිබඳව ලියවුණ පොත් රාශියක් තිබෙනවා. ඒ අතරින් ලෝ සුපතල ලේඛිකාව වන රොන්ඩා බර්ඩ් මහත්මියගේ The Secret නම් වූ පොතේ ආකර්ෂණ න්‍යාය පිළිබඳව සඳහන් වන අග්‍රගණ්‍ය නිර්මාණයක්. ඉතින් අද අපි බලමු ආකර්ෂණ න්‍යාය පිළිබඳව. ඔයාලා මෙහෙම කියමනක් අසා තිබෙනවා නේද? ඇති කෙනාට තව තවත් ලැබෙන අතර ඉන්නහු වඩා දියුණු වේ. නැති කෙනාට කිසිවක් නොලැබෙන අතර ඔහුගේ තිබෙන දෙයක් විනාශ වේ. මේක හරියට ඔයාගේ වචනයෙන් කිව්වොත් පොහොසතා තවත් පොහොසත් වන අතර දුප්පතා තවත් දුප්පත් වේ යන බව ඔයාට හැඟෙනවා. නමුත් මේ කියමනෙන් විසඳා ගන්නට අපට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔයා මේ ප්‍රශ්නෙට පිළිතුර දැනගත්තාට ඔයාට අලුත් ලෝකයක් විවෘත කරගන්නට ලැබෙනවා. ඉතින් අප බොහෝ දෙනාට මගහැරුණ මේ ප්‍රශ්නෙට පිළිතුර තමයි ස්තුතිවන්ත වීම. නැත්නම් ස්තුති කිරීම යන වචනය තුල අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේ ස්තුති කිරීම තුලින් විස්තර කෙරෙන්නේ විද්‍යාවෙත් මේ විශ්වයේත් මූලික නීතිය. මේ විශ්වයට පොදු සමස්ත නීතිය. ඉතින් මේ විශ්වයේ සියලුම ශක්තියින් පාලනය කරන්නේ ආකර්ෂණ න්‍යායට අනුවයි. පැහැදිලි නේද? ඉතින් මේ විශ්වයේ තියෙන බලවත්ම නීතිය තමයි ආකර්ෂණ නීතිය. පරමාණුවක් තුල ඇති ඇසට නොපෙනෙන කුඩා අංශුවල සිට ග්‍රහලෝක වැනි විශාල වස්තුවල චලනය දක්වාම එසේත් නැත්නම් කුඩා අණුවේ සිට පරමාණුව වෙනස්කම් හටගෙන තියෙන්නේ මෙන්න මේ ආකර්ෂණ නීතියේ බලයෙන්. සූර්යාගේ ආකර්ෂණයේ බලයෙන් තමයි හැම ග්‍රහලෝකයක්ම සූර්යග්‍රහ මණ්ඩලයට ආකර්ෂණය වෙලා තියෙන්නේ. ඉතින් මේ පොළවේ තියෙන ගුරුත්වාකර්ෂණයේ බලය තමයි ඔබවත් අනිත් හැම දෙනාමවත් සත්තුන් ගහකොළ පාෂාණ පොළවට ආකර්ෂණය කරගෙන ඉන්නේ. අල්ලාගෙන සිටීම මේට හේතු වෙනවා. මේ ආකර්ෂණ නීතිය මේ ස්වභාව ධර්මයේ සෑම තැනකම දකින්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මාළුව මුහුදට ආකර්ෂණය වීම, කුරුල්ලෝ අහසට ආකර්ෂණය වීම, සෑම පණ තියෙන සත්වයක්ම Tamanගේ වර්ගයේ අනිත් සතුන්ට ආකර්ෂණය වීම, ඔබගේ වාහනේ පාරේ ගමන් කරන්නේත් මේ ආකර්ෂණ නීතිය හින්දා. ඉතින් ඔයාලා එදිනෙදා භාවිතා කරන හැමදේම එකට බැඳිලා තියෙන්නේ මෙන්න මේ විශ්වයට පොදු ආකර්ෂණ නීතිය නිසා. ඔයාගේ ජීවිතයේත් ඔයා සිතන පතන සියලුම සිතුවිලි සඳහා මේ ආකර්ෂණ නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒ ඔයාගේ සිතට එන සියලු සිතුවිලි කියන්නේ ශක්තියම නිසා. අපි සිතන්නේ මොනවද, පතන්නේ මොනවද, ඒවා අපට නැවත ආකර්ෂණය වෙනවා. ආකර්ෂණ නීතිය නිසා තමයි මිනිසුන් එකිනෙකාට ආකර්ෂණය වන්නේ. එක වගේ අදහස් තියෙන මිනිසුන් නගර, ගම්මාන, ජාති, කණ්ඩායම් වශයෙන් එකතු වෙලා ජීවත් වන්නේ මෙන්න මේ ආකර්ෂණ නීතිය නිසා. එකම අදහස් තියෙන අය එකිනෙකාට ආකර්ෂණය වෙනවා. ඔයා ආස කරන දේවල් වලට යොමු කරන්නේ, ඔයා ආස කරන දේවල් ළඟා කරගන්න ඔයාව පොළඹවන්නේ මෙන්න මේ ආකර්ෂණ නීතියයි. විශ්වයේ තියෙන භාෂාවෙන් කිව්වොත් ආකර්ෂණ නීතිය කියන්නේ ආසාවට ආකර්ෂණය වෙනවා. නැත්නම් කැමැත්තට ආකර්ෂණය වෙනවා. තව පැහැදිලි කරොත් ඔයා පිටතර දෙන දේ තමයි ඔයාට නැවතත් ඔයා වෙතට ළඟා වන්නේ. ආකර්ෂණය කරගන්නේ. ඉතින් ඔබ යම් දෙයක් මේ විශ්වයට දෙනවා නම් ඔබ ඒ දේම නැවත ආකර්ෂණය කරගන්නවා. ඒ තමයි මේ විශ්වයේ තියෙන නීතිය. නිතරම ඔයා ධනාත්මක හොඳ දේවල් පිටතර දෙන්න. ඔයාට නැවත ධනාත්මක හොඳ දේවල්ම ලැබෙනවා. ඔයා ඍණාත්මක දේවල් දීලා බලන්න. ඔයාට නැවත ඍණාත්මක දේවල්ම ලැබෙනවා. ඒ තමයි මේ විශ්වයේ තියෙන නීතිය. ඔයා පිටතර දෙන දේ තමයි නැවත ඔයාට ආකර්ෂණය වන්නේ. ඉතින් කොහොමද මේ ධනාත්මක සහ ඍණාත්මක දේවල් පිටතට දෙන්නේ? ඒ තමයි ඔයාගේ හිතේ තිබෙන සිතුවිලි සහ චේතනාව. නිතරම ඔයාගේ හිතේ තිබෙන සිතුවිලි ධනාත්මකයි නැත්නම් ඍණාත්මකයි. ඔයා හිතන පතන විදිහ හා ඔයාගේ චේතනාව අනුව තමයි ඔයාට දේවල් ලැබෙන්නේ. ආකර්ෂණය වන්නේ. ඔයාට ලැබෙන හැම අවස්ථාවකම ඔයාගේ ජීවිතයට ආකර්ෂණය වන්නේ ඔයාගේ චේතනාව මතයි.
නැත්නම් ඔයාගේ සිතුවිලි මතයි. උදාහරණයක් වශයෙන් ඔයා උදෙන්ම හිතුවොත් අද දවස සුබ දවසක් නෙවෙයි. මගේ වැටුප මදි. මට මගේ නෑදෑයින් අල්ලන්නේ නෑ. අද දවස පීඩනෙන් වැඩ කරන්න වෙයි. නිතරම මගේ වැරදිමයි සොයන්නේ. මගේ හොඳක් දකින්නේ නෑ. ඉතින් මේ වගේ ඍණාත්මක දේවල් ඔයා නිතරම සිතනවා නම් ඔයාට දිගින් දිගටම ඔය ආකර්ෂණය කරගන්නේ ඍණාත්මක දේවල්මයි. එවිට ඔයාට අපහසු අවස්ථාවලට විවිධ ගැටලු වලට මුහුණ දෙන්න වෙනවා. ඔයා උදෑසනම සිතනවා නම් ඔයා ළඟ දෙයින් තෘප්තිමත් වෙලා ඔයාට ලැබෙන දෙයට ස්තුතිවන්ත වෙලා ඔයාගේ චේතනාව නැත්නම් ඔයාගේ සිතුවිලි වෙනස් කර ධනාත්මක චේතනාවෙන් මෙහෙම සිතන්න. උදා වූ දවස හොඳයි. මගේ වැටුප ප්‍රමාණවත්. අද ලස්සන දවසක්. මගේ ජීවිතේම ලස්සනයි. යනුවෙන් ඔයා සිතනවා නම් ඔයාට ඔයාගේ ජීවිතය තව තවත් වැඩිපුර ධනාත්මක දේවල් ආකර්ෂණය වෙනවා. ඒක හරියට කියනවා නම් ඇල්පෙනිති වලට කාන්දමක් ඇල්ලුවා වගේ. ඔයා වට එක් රැස් වෙනවා. ඒක තමයි විශ්ව නීතිය. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ හිතේ තිබෙන සිතුවිලි වෙනස් කරගන්න. යහපත් චේතනාවෙන් ඔයාගේ ජීවිතය වෙනස් කරගන්න. හැම මොහොතකම ධනාත්මක සිතුවිලි පිටතට දෙන්න. ඔයාට ඒ දේම විශ්වයෙන් ලැබෙයි. ඔයාට ලැබෙන දෙයට මේ මොහොතේ තිබෙන දෙයට ඔයා අවංකවම ස්තුතිවන්ත වෙන්න. ස්තුති කිරීම තුළින් ඔයාට ඒ හා සමාන යහපත් දේවල්, යහපත් ප්‍රතිචාර ලැබෙනවා. ඔයා ඔයාගේ ජීවිතය නිර්මාණය කරගන්න. එවිට ඔයාගේ ජීවිතය පුදුම තරම් ලස්සන වේවි. ඉතින් ආකර්ෂණ න්‍යාය පිළිබඳව මේ වෙද්දී ඔයාලට පැහැදිලි ඇතැයි කියා මා විශ්වාස කරනවා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න සහ සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා තබා ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යම්කිසි කෙනෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා සිතනවා නම් ෂෙයා කරන්න. ඉතින් නැවත හමු වෙනතුරු ගිහින් එන්න. ඔබට සුබ දවසක්.